How to cook in YouTube channel එකට ඔබ සැමව සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ ගෝදම්බ රොටියක් හදාගන්න විදිය. අපිට මේ ගෝදම්බ රොටිය හොදිත් එක්ක පරාට වගේ කන්නත් පුළුවන්. නැත්නම් අපිට එකෙන් කොත්තුවක් සකස් කරගන්නත් පුළුවන්. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආදරයෙන් ඉල්ලන ගමන් අපි යමු වීඩියෝ එකට. අපි දැන් හලාගත්ත පිටි 500ක් මේ වගේ භාජනයකට දාගන්නවා. අපි දැන් මේ පිටි එකට ලුණු තේ හැඳි එකක් මේ වගේ එකතු කරගන්නවා. අපි දැන් මේකට වතුර ටික ටික දාන ගමන් මේ වගේ අනා ගන්න ඕනේ. ඒ අනන ගමන් අපි මේකට පොල් තෙල් මේ සැලි දෙකක් විතර එකතු කරගන්නවා. අපි නැවතත් මේ වගේ වතුර ටික ටික එකතු කරන ගමන් අතේ ඇලෙන්නේ නැති ගානට මේ පිටි එක අනා ගන්න ඕනේ. පිටි එක හොඳට අනා ගන්න තරමට රොටිය රස වැඩි. මම මේ පිටි එක විනාඩි 20ක් විතර අනා ගත්තා. ඔයගොල්ලොත් ඒ විදිහට කරන්න. අපි මේ පිටි එක මේ වගේ හොඳ soft එකට එනකන් අනා ගන්නවා. දැන් අපි මේ අනාගත්ත පිටි මූලිය පොල් තෙල් ගාලා පැය දෙකක් විතර පිපෙන්න තියෙනවා. මේ තියෙන්නේ පැය දෙකකට පස්සේ මගේ මේ පිටි මූලිය. අපි දැන් මේ පිටි මූලිය පොඩි පොඩි කොටස් වලට කඩාගෙන පොඩි බෝල හදා ගන්නවා. මේ කඩාගත්ත පොඩි බෝල ටික අපි දැන් පැය 4ක් විතර පිපෙන්න තියෙනවා. සමහර අය නම් පැය 6ක් 8ක් වගේ පිපෙන්න තියෙනවා. ඒත් පිටි එක හොඳට අනාගත්තොත් පැය 4ක විතර කාලයක් හොඳටම ප්‍රමාණවත්. මේ තියෙන්නේ පැය 4කට පස්සේ අපේ පිටි බෝල ටික. දැන් අපිට තියෙන්නේ මේ පිටි බෝල වලින් රොටි ටික හදාගන්නයි. අපි දැන් රොටිය හදාගන්න තැටියට පොල් තෙල් ටිකක් දාලා මේ වගේ ලෑස්ති කරගන්නවා. දැන් මේ වගේ ඇඟිලි තුඩු වලින් මේ රොටිය අපි වඩා ගන්න ඕනේ. අපි දැන් මේ හදාගත්ත රොටිය පුච්ච ගන්න ඕනේ. ගොඩක් කර වෙනකම් පුච්ච ගන්න නැහැ. ඉලිප්පුණු තැන් රන්වන් පාට වෙද්දි අනිත් පැත්ත හරවලා පුච්ච ගන්න ඕනේ. මම ඔයාලට තව රොටියක් වඩා ගන්න විදිය පෙන්නන්න. මේ වගේ ඇඟිලි තුඩු වලින් තුනී වෙන්න රොටිය වඩා ගන්නවා. මේ තියෙන්නේ මං හදාගත්ත ගෝදම්බ රොටි. අපිට මේක හොදි එක නිකන් උනත් කන්න ගන්න පුළුවන්. ඉතින් මම මේ රොටි වලින් කොත්තුවක් හදාගන්න විදිය ඔයගොල්ලන්ට ඊළඟ සැරේට අරන් එන්නම්. තවත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වනතුරු ඔබ සැමට සුබ දවසක්.